අපූර්ව පරක්තරක් නොපෙනෙන විශ්වයේ විද්‍යාව වේගෙන් සිය බල පරාක්‍රමයේ පතුරවන්නේ ප්‍රති පෞරාණික සිද්ධාන්තයක් වා දක්වන ස්වයංසිද්ධ ජනනය පිළිබඳ මෙන්ම වර්තමාන යාන්ත්‍රික රොබෝට් තාක්ෂණය පිළිබඳවද අටුවා ටීකා සපෙමිනි. ශ්‍රීමත් ඇල්බර්ට් අයින්ස්ටයින් ප්‍රඥාගේ සාපේක්ෂතාවාදයෙන් මෙන්ම නූතන ඩාවින් වාදයද අතික්‍රමණය කරමින් මිනිස් මනස පුදු කාල්පනිකත්වයෙන් බැහැරකොට විසම සමාජයේ යථාර්ථයට ගෙන යනු ලබන්නේ විද්‍යාවයි. එය රළු බව මෙන්ම ජීවිතයේ සුමට බව සහ මනෝචත්ම භාවය පසක් කරවන පිරිපුන් මාවතක් ද වන්නේ. විශිෂ්ට විද්‍යාත්මකාරයන්ට මුල් තැන දෙමින් දැක්ත ලද මිනිසුන් බිහි කරන්නට අරුත් සපයන රජයේ විද්‍යා විද්‍යාලයේ සාඩම්බර හිමිකරුවන් අපය. අප විද්‍යාලය ශික්ෂණ ශාස්ත්‍රයේ ආලෝකය දල්වනවා පමණක් නොව හෙට රට බාර ගන්නට සිටින අනාගත පරම්පරාවක පිළිරු නෙලන්නේ ඒ සඳහා අවශ්‍ය නිපුණතාවයන්ද මතුකර දක්වමිනි. තමාට ආවේණික ගති ලක්ෂණ තුලින් මෙතෙක් හමු නො වූ අනාගත අභියෝගයන්ට මුහුණ දීමට අවසි පන්නරය ලැබමින් නවීන විද්‍යාත්මක ලොව වෙත පාන ගීමට අප දිරිමත් කරන්නේ දයාබර විදුමවුනි ඔබය. එබැවින් ඔබ සෙවණේ හැදී වැඩෙන අපගේ පරම යුතුකම වන්නේ විද්‍යාව අගයමින් අවබෝධයෙන් මානව සමාජයේ උන්නතිය උදෙසා ඒ භාවිතා කිරීම බව අපි පසක් කරගෙන සිටිමු. අද දින පවත්වන්නට යෙදෙන විද්‍යා දිනය විද්‍යාව තුළින් එකී යථාර්ථය ස්පර්ශ කර බැලීමට අප ගනු ලබන එක් කුළුදුර් ප්‍රයත්නයකි. ඒ උදාර පරමාර්ථය යථාර්ථයක් වනු දැකීම සඳහා මෙහි සපමිනි ඔබ සැම මාතලේ රජයේ විද්‍යා විද්‍යාලය වෙනුවෙන් පිළිගනු ලබන්නේ මහත් වූ අභිමානයකි.